ஐபோன் කියලා පිළිගන්නවා අද සියලුම දෙනාම ඉස්සෙල්ලා Android YouTube channel එකට. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා logical operators ගැන. කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක බලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. හොඳයි. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ unary operators ගැන. මේකත් ගොඩක්ම වැදගත් operator එකක්. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හොඳයි. यूनरी ऑपरेटर के वेन दे पिलिबंदो पोडी अदाहसक ममो गोलुंड देन्ना हर यूनरी ऑपरेटर्स गत्तर पासे प्रधान वशेन यूनरी ऑपरेटर्स तुनक तिया यूनरी ऑपरेटर्स तुने पलाइने के ना यूनरी माइनस इलांगे के ना यूनरी इंक्रीमेंट यूनरी डिक्रीमेंट इति मेन में तुम देना गें सिद्धुवन कार्य पिलिबंदो अपी वेन वेन में पहदिलिव कथा करू पलाइने के ना यूनरी माइनस यूनरी माइनस ऑपरेटर एक टा साइन का तीनों සරලව ගත්තොත් සරල අදහස මේ ඍණ කියන අදහස තමයි මෙතෙන්දී එන්නේ. අපි යුනරි ඔපරේටර් එක පාවිච්චි කරොත් යම් කිසි වේරියබල් එකක් ඉස්සරහට එයාගේ ඍණ වැලියු එක තමයි අපිට අවුට්පුට් වෙන්නේ. ඍණ 2. අන්න ඒ වගේ අපි දැන් ඍණ සංඛ්‍යාවක් එළියට ගන්න ඕන වුණොත් අපිට පුළුවන් මෙන්න මේ යුනරි ඔපරේටර් එක පාවිච්චි කරන්න. උදාහරණ ගණනක් තියෙනවා. එක්සැම්පල් එකේදී A-ගේ වැලියු එක 2යි. අපි A-ට -A කියලා දැම්මොත් ඒ කියන්නේ අපි यूनरी ऑपरेटर एक पाविच्च करो आर्थे वेने मिन मेक देख रिन करन वाकेल तमें आर्थे वेने की आने रिन देख इट वासे यूनरी इंक्रीमेंट का यूनरी डिक्रीमेंट का की आने मीट वड़ा वेनास देने मेतें जी वेने यूनरी इंक्रीमेंट का टो डिक्रीमेंट का लाग करने मैंने तम बंदून वन वेरिएबल लेकर आगे आप वैडी की रीम एक ने एका किसराट पैन नहीं में हो एका पीटी पास सेट पैन नहीं में करने का यूनरी इंक्रीमेंट का ना सरहट पांडन यूनरी डिक्रीमेंट का ना इक पिटी पास पांडन मेरे उदाहरण अवस्था दिखना प्रिफिक्स सह पोस्टिक्स एक मम वेनम पेहदल करना इसला यूनरी इंक्रीमेंट का यूनरी डिक्रीमेंट का यदि उदाहरण दिखा कथा कर ले मेतन तीयनवा यूनरी इंक्रीमेंट के साइन प्लस मार्क दिखा पेन प्लस मार्क दिखा यूनरी इंक्रीमेंट साइन कराने इट पास उदाहरण यदि मेतन ए की आने देखा एट यूनरी इंक्रीमेंट करो एगे तीयन वैल्यू एक दैन तीयन वैल्यू एक्की वैल्यू एक सरल आर्थे मैंने मेक बला मेतन तरल तीन गणित कर्म ए की आने कट एक्त कर लहु एटम साइन कर दू वम दकुन पेत सुलवेला तम वम पेट आदेश वेन्नी की बला मेक एक दिन तीन देखा देखट एक करना एक तो तुना तुना आपहु एट साइन अन्य मैं वेला तेरना राइट इट पास यूनरी डिक्रीमेंट गट पास यूनरी डिक्रीमेंट के साइन मेन मेक माइनस लकुन देखा इतकोट यूनरी इंक्रीमेंट दमट पास एक दिन तीन वैल्यू वेकिंग एक अड़ेला एट मदेश मेतन उदाहरण बला एक देखा एक देखा देख अड़ू किरीम एक इट पास मे पेट आप आदेश तेरना तो मंकी इतकोट एगेन इक अड़ू नाम एक्काई मेक मे पेट आदेश एटम आदेश इतकोट अट आउटपुट मैं रिजल्ट एक्काई लगे उन्नोक तमए यूनरी इंक्रीमेंट सह डिक्रीमेंट वे इट पास मेन में इंक्रीमेंट डिक्रीमेंट वेरियबल युदागन इस्ताने अपे अगे विनो एक मैं यूनरी इंक्रीमेंट यूनरी डिक्रीमेंट वेरियबल इसर युदागत अगे एक आगे पीटी पास युदागत तब आगे मेक विनस्तन तेना तीन अभी बल मुतन दिखेला अभी तेन कथा कर मेन मे उदाहरण गान बला यूनरी ऑपरेटर्स वाल मैंने मेतन तम तीन वेदगात्म तेन गुडक दिन मैंने मेक तम अनागा मम मेक हट कील दिनवागोलो मम कील दिन तीयटम उलवट दाग रईट मेट दवा मेम आई पेदलीकोलो अंत मेक ओगोलो दंटीज टाइप वेरियबल तीन देखाई गीलागे अगे दिन देखा इधलो मेतन मतक वेदगात्म दी मे यूनरी इंक्रीमेंट डिक्रीमेंट युद्ध तेना विनस्य मेन मे प्रिंट फंक्षन के तमए प्रिंट फंक्षन के तमए अभी सरलगत् यूनरी ऑपरेटर प्रिंट एलिए तेनगदी विनकोहरी दाने स्थाने अगे विन
printf එක ඇතුළේ දැම්මොත් විතරයි මේකේ ස්ථානය අනුව අගය වෙනස් වෙන්නේ. අපි ඒක බලමු. හරි මෙතෙන්දි මම මේ කාරණාව උදාහරණයක් අරන් පැහැදිලි කරන්නම්. මෙතන පොඩි ටේබල් එකක් මම හදාගෙන තියෙනවා. මෙතන ඩිස්ප්ලේ වෙන වැලියු එකයි ඒට අලුතෙන් අප්ඩේට් වෙන වැලියු එකයි පෙන්වන්න වගු දෙකක් මම හදාගෙන තියෙනවා. ඉතින් ඒකෙදි මම පැහැදිලි කරන්නම්. ඒකේ දැන් තියෙන වැලියු එක මේ printf එකෙන් පෙන්වනවා. printf මෙතෙන්ට පාස් කරලා තියෙන්නේ ඒකේ දැන් තියෙන වැලියු එක. දැන් තියෙන වැලියු එක කීයද 2යිනේ. එතකොට 2 print වෙනවා. අප්ඩේට් වැලියු මොකුත් නැහැ. ඇයි ඉන්ක්‍රිමන්ට් එකක්වත් ඩික්‍රිමන්ට් එකක්වත් අපි කරලා නැති හින්දා අලුත් වැලියු එකත් ඒකේ 2යි. වෙනසක් වෙන්නේ නැහැ. right. ඊට පස්සේ ඊළඟ පේලියේදී අපි a-ට prefix එකක් දාලා තියෙනවා. ඒ කියන්නේ අපි ඉන්ක්‍රිමන්ට් ඔපරේටර් එක පාවිච්චි කරන්නේ prefix එකක් විදියට. මෙතෙන්දි මොකක්ද වෙන්නේ? මෙතෙන්දි වෙන්නේ ඒගේ අගය එකකින් වැඩි කරපු මොහොතේම අපිට පෙන්වනවා. තේරුණාද මම කියපු එක? ඒගේ අගය එකකින් වැඩි කරපු සැනින්ම අපිට පෙන්වනවා. බලන්න. එකකින් වැඩි කරා ඩිස්ප්ලේ කරනවා 3. අලුත් වැලියු එකත්, ඒ කියන්නේ අප්ඩේට් කරපු වැලියු එකත් 3යි. රයිට්. ඊළඟ උදාහරණේ බලන්න. මේක ඔයගොල්ලොන්ට තේරුණ නැත්නම් ඊළඟ එකෙන් හරියටම තේරෙනවා. දැන් ඒගේ අගය 3යි. හරිද? මෙතෙන්දී අපි අප්ඩේට් කරානේ. මේ පේලියට එනකොට ඒගේ අගය 3 වෙලා තියෙන්නේ. රයිට්. මේ පේලියේදී අපි කරනවා ඒත් ප්‍රිෆික්ස් එකක්මයි තියෙන්නේ. ප්‍රිෆික්ස් එකකින් ඒගේ අගය එකකින් අඩු කරනවා. බලන්න. ඒගේ අගය එකකින් අඩු කරාට පස්සේ ප්‍රිෆික්ස් එකක් නිසා එයා ඒක අඩු කරපු මොහොතේම අපිට පෙන්වනවා. ඩිස්ප්ලේ කරනවා අඩු කරපු මොහොතේම. එකක් අඩු වුණාම 2යි. අලුත් වැලියු එකත් ඒගේ 2යි. ඒ කියන්නේ එකක් අඩු වුණානේ දැන්. කලින් 3 තිබුණේ. 3න් එකක් අඩු වුණාම 2යි. දැන් කීයද ඒගේ වැලියු එක 2යි. ඊළඟ පේජයට යමු. ඊළඟ පේලියේදී ඔන්න එන්නේ post fix එක. මෙතෙන්ට එනකන් ඒගේ අගය හරි දැන් ඔයගොල්ලන්ට පැහැදිලි 2 තමයි මෙතෙන්ට එනකන් එන්නේ. මෙතන තියෙන unary decrement එක ඒ කියන්නේ අඩු වෙන්න ඕන. අඩු වෙන්නේ පස්සේ. post fix එකන්නේ. අඩු වෙන්නේ පස්සේ. ඒ කියන්නේ ඩිස්ප්ලේ කරපු අඩු වෙච්ච සැනින්ම අපිට පෙන්වන්නේ නැහැ. අඩු වෙන්නේ පස්සේ. ඒ කියන්නේ දැන් උඩින් ආවේ 2. 2 අපිට පෙන්නලා පස්සේ තමයි අඩු වෙන්නේ. බලන්න. ඩිස්ප්ලේ වැලියු එක 2යි. පිටිපස්සෙන් තමයි අඩු වෙන්නේ. පස්සේ තමයි අගේ අප්ඩේට් වෙන්නේ. ඔන්න ඔක තමයි වැදගත් කාරණා. ඔක තමයි කට්ටිය පැටලගන්නේ. ආපහු පැහැදිලි කරන්නම්. උඩින් එනකොට මේ පේලියට එනකන් අගය 2යි. මෙතන තියෙන යූනරි ඩික්‍රිමන්ට් එක. මයිනස් මයිනස් එකෙන් තියෙන්නේ. ඒ කියන්නේ යූනරි ඩික්‍රිමන්ට් එක තියෙන්නේ ෆෝස් ෆික්ස් එකක් විදියට. ෆෝස් ෆික්ස් එකක් විදියට තියෙන නිසා අපිට අඩු කරපු සැනින්ම අගය පෙන්වන්නේ නැහැ. අපිට තියෙන වැලියු එක පෙන්නලා තමයි පස්සේ තමයි එයා හොරට අඩු කරගන්නවා. සරලව අදහස මම මේක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න හදන්නේ. අගය අප්ඩේට් කරගත්තට අපිට ඒක අඩු කරපු සැනින්ම පෙන්වන්නේ නැහැ. හැබැයි අගය අඩු වෙලා. හොඳයි අපි ඩික්‍රිමන්ට් එක කරා. දැන් අගය අපිට පෙන්වන්නේ 2. නමුත් අගය 1යි. අඩු වෙලා තියෙන. ඔන්න ඊළඟ පේලියට තමයි ආතල් එක දෙන්නේ. දැන් මෙතෙන් මේ පේලියට එනකොට අගය අපි දන්නවා 1යි කියලා. එතකොට මෙතෙන්ට එනකොට අගය 1යි. මෙතෙන්දී අපි ආපහු ඉන්ක්‍රිමන්ට් එකක් කරලා තියෙනවා. ඉන්ක්‍රිමන්ට් එක කරලා තියෙන්නේ ඒකත් ෆෝස් ෆික්ස් එකක් විදියට. එතකොට මොකක්ද වෙන්නේ? අගය වැඩි වෙන්න ඕන. හැබැයි වැඩි කරපු මොහොතේම අපිට පෙන්වන්නේ නැහැ. දැන් එන්නේ 1. 1 එකකින් වැඩි වෙන්න ඕන. හැබැයි පෙන්වන්නේ 1. එක වැඩි වෙන්නේ පස්සේ. ඔන්න එකට එකක් එකතු වෙනවා 2. හරි. මං හිතනවා ඔයගොල්ලොන්ට පැහැදිලි ඇති කියලා. මම කරන්න පුළුවන් සරලම අඩියටම බහලා ඔයගොල්ලොන්ට පැහැදිලි කිරීම කරා. හොඳයි. මේකෙත් මොකක් හරි තේරුම් නැත්නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මම පැහැදිලි කරලා දෙන්නම්. හොඳයි. යූනරි ඔපරේටර්ස් ගැන අපි කතා කරලා ඉවරයි. මේ ටික හොඳට බලා ගන්න. අර අතන යූනරි ෆෝස් ෆික්ස් එකයි ප්‍රිෆික්ස් එකයි යෙදෙන print f එක ඇතුළේ විතරයි ඔය සීන් එක වෙන්නේ. ඒකෙදී ඔය යෙදෙන ආකාර ගැන පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න උතෙන්දි ගොඩක් අය ඕක අනා ගන්නවා. ඒක හින්දා තමයි මම ඕක පැහැදිලි කරලා දුන්නේ. හොඳයි මම මෙතනින් වීඩියෝ එක නවත්තනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.